මෙතන මෙතන මෙටි ගන්න. Just 1, 2, 3, 1. අද මූල්‍ය අපරාධ විමර්ශන කොට්ටාසයට සහභාගී වුණේ දූෂණ විරෝධී බලකාය ජනවාරි 1 වෙනිදාම වැඩ ආරම්භ කරා. පොද අධිකරු ජනාධිපතිතුමා මම දැක්ක ප්‍රකාශයක් නිකුත් කරලා තියෙනවා මේ 2019 වර්ෂය දූෂණය පුළුවන් තරම් අවම කරන්න ඕන වසරක් කියන එක. ඉතින් අපි දූෂණ විරෝධී බලකාය විදිහට මේක නම දාගෙන රටේ වෙන දූෂණකම් බලබලා ඉන්න පුළුවන් කමක් නැහැ. අපි ජනවාරි 1 වෙනිදාම වැඩ පටන් ගත්තා. ප්‍රශ්න ගැටලු කීපයක් තියෙනවා. නමුත් ප්‍රශ්න ගැටලු තියෙනවා කියලා අපේ වැඩ කීයටවත් අපි අඩාල කරන්න හානි කරගන්න බලාපොරොත්තුවක් නැහැ. ඒ අනුව අද දවසේ මූල්‍ය අපරාධ විමර්ශන ඒකකයකට පැමිණිල්ලක් ඉදිරිපත් කරා. ඒ පැමිණිල්ලේ සඳහන් වෙන්නේ විශේෂයෙන්ම මෙවර මහකන්නේ මේ පාර ගොවි ජනතාව කුඹුරු වගා කරලා තියෙනවා. මේ ගොවි ජනතාව කුඹුරු වගා කරන්න පෙර මඩ පොහොර ලබා දෙන්න රජයේ නිලධාරීන් විසින් ඒ සහනාධාර ක්‍රමයකට ලබා දෙන නිසා ඒකට අවශ්‍ය මූලික අය කිරීම කරගත්තා. කරගෙන ඒ පොහොර ලබා දුන්නේ ගොවි ජනතාව ගොවිතැන් කරලා කුඹුරු අස්වද්දලා මාස දෙකකට විතර පස්සේ තව මාසකින් විතර ගොයන් කපන්න ළඟයි. ඉතින් මේ නිසා මේක මම හිතන විදිහට කොතනදී කොහොම මේ අක්‍රමිකතාවය සිදු වුණාද කියන මම දන්නේ. ඒක විමර්ශකයෝ විසින් හොයාගනි. කොහොම වුණත් ගොවි ජනතාවට පොහොර ලබා දෙනවා කියලා මුදල් සහනාධාර මුදල් අය කරලා රජයේ මුදල් භාවිතා කරලා ඒ පොහොර ලබාගෙන තමයි ওই සහනාධාර ක්‍රමයකට දෙන්නේ. එතකොට මේ පොහොර ටිකක් නෙවෙයි. මේකදී මම හිතන්නේ බිලියන ගණන් වලින් ලොකු වංචාවක් සිද්ධ වෙලා තියෙන්නේ. මම දන්නේ කොච්චර වංචා වෙලා තියෙනවද කියලා. එතකොට මේ වගේ අවභාවිතා වීම වෙනකොට මේ රට කවදාවත් සංවර්ධනය කරන්න පුළුවන් කමක් නැහැ. කවුරු හරි කියන්න පුළුවන් දැන් ඒක සාධාරණීකරණය කරන්න උත්සාහ කරන්න පුළුවන්. හැබැයි ගොවි ජනතාවගේ මුදල් එකතු කරලා ගොවි ජනතාවට උඹලා වගා කරපල්ලා අපි කන්නේ උඹලාගේ දේවල් කියලා කියලා උඹලට අපි පොහොර ටික දෙනවා කියලා රජයේ නිලධාරීන් වෙලාවට ඒ ටික කරන්නේ නැතුව ඒ කටයුතු වල තවදුරටත් නියැලෙනවා නම් ඒක තමයි ලොකුම ප්‍රශ්නේ. ඒ ජනතාවගෙන් තමයි අපි ජීවත් වෙන්නේ. ඒ නිසා ඒ අය ගැන හිතලා බලන්න ඕනේ. එතකොට දැන් මේ පොහොර මෙන්න මේ ඊයේ පෙරේදා බෙදලා දුන්නා ජනතාවට. ප්‍රශ්නේ තියෙන්නේ දැන් ඇයි මේ වෙලාවේ මේ පොහොර ලබා දුන්නේ? මේ පොහොර අඩුම තරමේ තියාගෙන ඉඳලා ඊළඟ කන්නට දෙන්න තිබුණා. අපි උඹලගෙන් ගිය පාර සල්ලි ගත්තා. ඒ නිසා අපට වැරදුනා, අත්වැරදීමක් වුණා. නමුත් මේ පාර අපි උඹලගෙන් සල්ලි ගන්න නැහැ. මෙන්න මේ පොහොර ටික පොහොර ඇවිල්ලා තියෙනවා පරක්කු වෙලාවේ. මේ පොහොර ටික අපි මේ කන්නේ දෙනවා කියලා බෙදලා දෙන්න තිබ්බා. මේක මොකවත් නැහැ. කොහෙටවත් නැති වෙලාවක පොහොර ටික බෙදලා දුන්නා ගොවි ජනතාවට. ඒ මිනිස්සු ඒවා දැන් කන්න නෙවෙයිනේ. වෙන වෙන මොනවට හරි ඔය තියෙන මේ පොඩි පොඩි භෝගවලට ඒවා යොදවනවා. දැන් සල්ලි ජීවල අපරාධ ගත්තේ නැති වුණොත් නිකන් දැන් නිකන් දෙනවා වගේ නෙවෙන්නේ. ඔව් අපරාධ සමාවෙන්න මූල්‍ය අපරාධ විමර්ශන කොට්ටාසය විසින් පැමිණිල්ල බාරගත්තා. ගරු පොලිස්පතිතුමාගේ උපදෙස් මත ඉදිරි කටයුතු සිදුවන බව දන්වා සිටියා. දැන් මොන කාලේ ඇතුළතද ওই වංචාව ඔය අවභාවිතාව වෙලා තියෙන්නේ? මේ දැන් ඔබතුමාලා හෙට ගියොත් හෙට යන්න මම විශේෂයෙන්ම මම දන්න තැනක් ගන්නේ මම කියන්නේ. දන්න දේ ගැනනේ කියන්නේ. අම්පාර මහා වේට ගිහිල්ලා බලන්න ගොවි ජනතාවගෙන් අහන්න වලට පොර හම්බුණාද කියලා අහන්න හම්බුණා කෝ කියලා අහනකොට අන්න ගියස්සේ. මේවා දුන්නේ මොකටද කියලා අහනකොට අර වපුරලා තියෙන කුඹුරු වලට ඔවා දුන්නේ. දැන් මොනවා කණ්ඩ තමයි වෙන්නේ මිනිස්සුන්ට. ඉතින් කරන්න දෙයක් නැහැ. ඉතින් ඕක වෙලා තියෙන පැහැදිලිවම මෙතන අපරාධයක් මේක වෙලා තියෙන්නේ. මගේ හැටියට කියනවනම් මේක අපරාධයක්. මගේ දැනුමේ හැටියට කියනවනම්. ඒ කියන්නේ මොන කාල සීමාව තුළද මේක වෙලා තියෙන්නේ? මාසයක් විතර ඇතුළත. ඒ කියන්නේ මේ නව ආණ්ඩුව බලයට පත් වුණාට පස්සේද නැත්නම් මම එහෙම කියන්න දන්නේ නැහැ. මම ඇතර මගේ ඕවා නැහනේ. මම කියන්නේ මෙන්න වරද කවුරු කරාද කොතනින් වුණාද කියන්නේ මම දන්නේ නැහැ. මම කියන්නේ මෙන්න මෙහෙම එකක් සිද්ධ වෙලා තියෙනවා. ඒ නිසා වහාම මේක හොයලා බලන්න මම හිතන්නේ. ඔව් එතන මට දැනගන්න ලැබිලා තියෙන විදිහට මේ මුදල් එකතු කරපු මුදල් වෙන වෙන දේවල් වලට යොදවලා ඒවා හරියට නිසි වෙලාවල් වලට අදාළ තැන් වලට යොමු නොකිරීම නිසා තමයි
මේ වගේ ප්‍රශ්නයක් උද්ගත වෙලා තියෙන කියලක තමයි ගෝවි ජනතාව මැසිවිල් නගන්නේ. ඔව් ඉහළ නිලධාරිනේ ඔක් කරන්නේ මහත්තයෝ පහළයට කරන්න පුළුවන් කමක් නැහැ. අනිවාර්යෙන්ම ඕක කරනවනේ එක්කෝ පළාත් නිලධාරියෙක් වෙන්න ඕනේ. එහෙම නැත්නම් එතනින් ඉහළ කෙනෙක් වෙන්න ඕනේ. ඔය වගේ අවභාවිතාවක් කරනවා නම් කරන්නේ. දැන් වෙලාවට සල්ලි එකතු කරා නම් වෙලාවට දෙන්න බැරි වෙච්ච හේතුව ජනතාවට දැනගන්න අයිතියක් තියෙනවා. කෝ ඒ කවුද කියලා තියන්නේ අහලා බලන්න ඕන කෙනකින් ගොවි ජනතාවගෙන් කිව්වද කියලා මේ අපි ඔයාලට මෙන්න මේ ප්‍රශ්නයක් උනේ මෙන්න මේ හේතුව නිසා කියලා. ඇයි ඒවා දැනගන්නේ ඒ ගොවි ජනතාවට අයිතියක් නැද්ද? ඒ මිනිස්සු මේ රටේ මිනිස්සු නෙවෙයිද? මේවා ප්‍රශ්න පැහැදිලිවම. ඒ මිනිස්සුන්ට අපි දෙන්න ඕන මූලික තැනක් දෙන්න ඕනේ මේ මිනිස්සුන්ට. ඒ මිනිස්සුන්ගෙන් අපි ජීවත් වෙන්නේ. මේවා කතා කරන්න කවුරුත් නැහැ මහත්තයෝ. ඒකයි මේ මම අම්පාරේ ඉඳලා මේ විදියට ඇවිල්ලා බස් එකේ ඇවිල්ලා හරි. ඔයාලා දන්නවනේ ජීවිතේට තියෙන තර්ජනේ මොකද්ද කියලා අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. මේවා කරන්නේ හෙට මැරෙන්න පුළුවන්. ඒක වෙනම කතාවක්. නමුත් මම බලාපොරොත්තු වන සැබෑ විමුක්තියක් තියෙනවා. ඒ විමුක්තිය තමයි මිනිස්සු හැම කෙනෙක්ම නිදහසේ ජීවත් වෙන්න ඕන කියන දෙන. අද මම ඔබතුමාලාගෙන් අහනවා මේ මාධ්‍ය ආයතන වලින් සහභාගී වෙලා ඉන්න ඔබතුමාලා ආදරයට නිදහසේ නින්දර යනවද කියන එක කියන්නකෝ. නෑ, මොකක් හරි කොතනක හරි වැරදිලා තියෙනවා. අපේ රටේ සිස්ටම් එකේ ලොකු වරදක් තියෙනවා. ඒ වරදට වන්දි ගෙවන්න වෙලා තියෙනවා ඔබ අපි හැම සියලු දෙනාටම. එහෙමනම් අපි එකතු වෙලා මේ වගේ වරද අඩු කරගෙන අපි හරියට හරි වරද කතා කරනවා, දුඩු දන කතා කරනවා, අපිට පුජ්‍යලිකව අගතියක් වෙන්න පුළුවන්. හැබැයි මම එක්කෙනෙක්නේ මැරුණොත් මැරෙන්නේ. ලොව් මම කතා කරපු දේ යට යන්නේ නැහැ නේ එහෙම වුණොත් එමෙ. ඒක අනිවාර්යෙන්ම ඉදිරියට ඇදිලාවිලා ඒ පිළිබඳ විමර්ශනයක් වෙලා හොඳක් සිද්ධ වෙනවා රටට. අපි ඒක විතරක් ඔළුවේ තියාගෙන වැඩ කරමු.